Hello everyone. අද ඔයාලට කියලා දෙන්න යන්නේ lean canvas model එක use කරලා ඔයාගේ app මේක application එකේ concept එක සහ ඔයාගේ process එක කොහොමද වැඩි දියුණු කරගන්නේ කියලා. ඉතින් අපි කලින් වීඩියෝ එකකින් කියලා දුන්න කොහොමද business model canvas කියන concept එක පාවිච්චි කරන්නේ ඔයාගේ app මේක application එකට කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ lean model canvas එක ගැන. ඉතින් ඔයාලට පුළුවන් ඔයා ඒ වීඩියෝ එක බලලා ඔයා හිතනවා නම් බිස්නස් මොඩල් කැන්වාස් කියන concept එක ඔයාට ටිකක් අපහසුයි ඔයාට ඊට වැඩිය පහසු ක්‍රමයක් තිබ්බනම් හොඳයි කියලා. ඉතින් මේ lean model canvas කියන concept එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම නැවත වතාවක් කියනම් කොහොමද මේ මොඩල් එක හදන්නේ සහ මොකද්ද මේ මොඩල් එක හරහා ඔයාට ලැබෙන වාසිය කියන දේවල් ටික මම නැවත වතාවක් මෙන්ෂන් කරනවා. ඉතින් අනිවාර්යෙන් කලින් වීඩියෝ එකත් බලන්න. ඒ වීඩියෝ එක බලලා ඔයාට කැමති concept එකක් හරහා ඔයාගේ Appmaker applications වලට අදාළව business model එක build up කරන්න. ඉතින් මේ විදිහට model එකක් ඔයා create කිරීම හරහා ඔයාට ලැබෙන වාසි මොනවාද? ඉතින් ඔයා application එකක් හදලා කිසිම අවබෝධයක් නැතුව ඒක market කරලා revenue එකක් earn කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඊට වැඩිය හොඳයි ඔයාගේ service එකේ මොකද්ද අරමුණ ඒක පාවිච්චි කරන්නේ කොයි වගේ පිරිසක්ද ඒගොල්ලන්ව කොහොමද රීච් කරන්නේ කොයි වගේ මාකටිං ප්‍රොසෙස් එකක්ද ඔයා කරන්නේ සහ කොයි වගේ වියදමක් ඔයා මේ සඳහා දරනවද අන්න ඒ වගේ ස්ටෙප්ස් හඳුනාගෙන ඔයා පියවරින් පියවරට ඔයාගේ app මේක applications හදනවා නම් ඔයාට ඒක පහසුයි. ඉතින් ඒ සඳහා ඔයාට මෙන්න මේ බිස්නස් මොඩල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ lean canvas කියන මොඩල් එක හරහා මුලින්ම අපිට පුළුවන් ප්‍රොබ්ලම් එක හඳුනාගෙන ඉතින් ප්‍රොබ්ලම් එක කිව්වහම අපි හිතමු අපි උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම maths application එකම. ඉතින් මේ විදිහේ maths application එකක් හදන්න හේතුව මොකද්ද? කොයි වගේ ප්‍රොබ්ලම් එකක්ද ඔයා identify කරගත්තේ? ඉතින් එහෙම මෙතෙන්දී identify කරගෙන තියෙනවා උසස් පෙළට ගණිත විෂය ධාරාව හදාරන සිසුවෙක්ට ඒ සඳහා අවශ්‍ය වෙන අධ්‍යාපනික සම්පත්. ඉතින් educational resources නැත්තම් ඉතින් හිතමු පාස් පේපර්ස් හොයාගන්න අමාරුයි, ටීචර්ස් ගයිඩ් හොයාගන්න අමාරුයි, අනුමාන ප්‍රශ්න පත්‍ර ඒ වගේ එයාට අවශ්‍ය වෙන කරුණු එයාට පහසුවෙන් හොයාගන්න බැයි නම් ඒක මෙතනදී ප්‍රධාන ප්‍රශ්නේ විදිහට හඳුනාගෙන තියෙනවා. ඒ වගේම මේ සඳහා අවශ්‍ය වෙන ටෙස්ට් වලට අවශ්‍ය වෙන මටීරියල්ස් එතකොට පිටමු අනුමාන ප්‍රශ්න පත්‍ර එක පාසල් වලින් හම්බෙන ප්‍රශ්න පත්‍ර ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒ දේවල් ඒ ළමයට පහසුවෙන් ලබා ගන්න බැයි නම් ඉන්ටර්නෙට් එකේ ලොකු මුදලකට ගන්න තියෙනවනේ. එහෙම නැත්නම් මොන හරි බුක් ෂොප් එකකින් එයාට ලොකු මුදලක් දාලා ඒක ගන්න තියෙනවනේ. ඔයාගේ සර්විස් එක හරහා එයාට අඩු මුදලකින් මේක ඩිජිටලි එයාට ලබා ගන්න පුළුවන් නම් ඉතින් මේ ප්‍රොබ්ලම් එකට ලොකු ඉතින් මේ ප්‍රොබ්ලම් එකට ඒ සඳහා සුවිශේෂී සොලියුෂන් එකක් විදිහට අපිට මේ ඇප්ලිකේෂන් එක හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයා සොලියුෂන් එකක් ගැන හිතන්න කලින් මුලින්ම හිතන්න කොයි වගේ ප්‍රශ්නද දැනට තියෙන්නේ. ඒ සඳහා ගැළපෙනම උත්තරේ මොකක්ද? ඉතින් ඒ විදිහට තමයි මේ මොඩල් එක build up වෙන්නේ. ඉතින් මුලින්ම හඳුනා ගන්න කොයි වගේ ප්‍රශ්නයකට ප්‍රශ්නයක් සඳහාද ඔයාගේ සර්විස් එක build up කරන්න යන්නේ. ඉතින් ඒ සඳහා ගැළපෙනම සොලියුෂන් එක මොනවාද? ඉතින් ඔයාලට ඒ සඳහා සොලියුෂන් එකක් හිතද්දි ඔයාලට බලන්න පුළුවන් දැන්ට මේ සඳහා තියෙන solutions මොනවාද? alternative applications මොනවාද? ඉතින් මේ applications වලට වඩා මට මොනවාද මේ ප්‍රශ්නෙට ලබා දිය හැකි හොඳම විසඳුම මොකක්ද කියන එක ඔයාලට තෝරගන්න පුළුවන්. ඉතින් එතෙන්දී ඊට පස්සේ මේ සඳහා මේ ප්‍රශ්න වලට උත්තරයක් විදියට mobile app එකක් build up කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකෙදි MCQs ඊට පස්සේ අද educational materials ඒ දේවල් ඔක්කොම ඇතුළත් කරලා digital mobile app එකක් create කරනවා. ඉතින් ඒකට ප්‍රීමියම් සබ්ස්ක්‍රිප්ෂන් මොඩල් එකක් ඇතුළත් කරලා මේ අවශ්‍ය විශේෂ දැනුම තියෙන මේ ඇප්ලිකේෂන් එක ලබා ගන්න යාට අවස්ථාව දෙනවා. ඉතින් අපි හිතමු විශේෂ පාස් පේපර්ස් අනුමාන ප්‍රශ්න පත්‍ර ඒ දේවල් ඇතුළත් කරලා ඔයාලට ප්‍රීමියම් පැකේජ් එකක් ප්‍රීමියම් සබ්ස්ක්‍රිප්ෂන් මොඩල් එකක් හඳුන්වා දෙනවා. ඉතින් ඒ දේවල් තමයි සොලියුෂන් එක විදිහට දැන්ට තියෙන සොලියුෂන්ස් වෙනුවට ඔයාගේ අලුත් මේ සොලියුෂන් එක හරහා ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ විදිහට ප්‍රොබ්ලම් එකයි සොලියුෂන් එකයි හඳුනාගත්ත ඊළඟට යුනික් වැලියු ප්‍රොපොසිෂන් එක ඔයා හඳුනා ගන්න. ඒකෙදි වෙන්නේ ඔයා මේ සර්විස් එක හරහා ඔයාගේ කස්ටමර්ස්ලාට ලබා දෙන සර්විස් එකේ තියෙන විශේෂත්වය මොකක්ද කියන එක
ඉතින් මෙතෙන්දි කියලා තියෙනවා one stop solution for advanced level maths students in Sri Lanka to excel in their exams with confidence. ඉතින් මේ හරහා advanced level ගණිත විෂය ධාරාව හදාරන මේ සිසුන් සඳහා අවශ්‍ය සියලු materials ලබා දීලා එයාට පහසුවෙන් එයාගේ විභාගයට මුහුණ දීමට අවශ්‍ය පසුබිම සකස් කිරීම තමයි මේ සර්විස් එකේ ප්‍රධාන අරමුණ වෙන්නේ. ඉතින් ඊළඟට ඔයාට පුළුවන් unfair advantage කියන section එක සඳහා අවශ්‍ය කරුණු හොයාගන්න. ඉතින් මේ section එකෙන් වෙන්නේ මේ ඔයාගේ problem එකේ ඔයා හඳුනාගත්ත solution එක හරහා අනිත් solution වලින් නොලැබෙනවට වඩා ලැබෙන වටිනාම දේවල්. ඒ කියන්නේ ඔයාගේ සර්විස් එකේ තියෙන විශේෂත්වය මොකක්ද? යුනික්නස් එක මොකක්ද කියන එක. ඒ හරහා ලැබෙන යුනික් බෙනිෆිට්ස් මොනවාද? ඒ කියන්නේ විශේෂිත වාසි මොනවාද කියන එක ඔයා මෙතෙන්දී ඔයා මෙන්ෂන් කරනවා. ඒ කියන්නේ මෙතෙන්දී හඳුනාගෙන තියෙන exclusive partnership with experienced maths teachers in Sri Lanka සහ proprietary MCQs and papers targeting the advanced level exam කියන එක. ඉතින් ඒ කියන්නේ මේ හරහා ඔයාට ඔයා කස්ටමර් කෙනෙක් විදිහට ගත්තොත් ඔයාට පුළුවන් ලංකාවේ ඉන්න පළපුරුදු ගණිත ගුරුවරුන්ගෙන් හැදෙන කන්ටෙන්ට් එක හැදෙන පාස් පේපර්ස් ඒ වගේ විශේෂිත මේ ඩොමේන් එකට අදාළ එක්ස්පර්ටීස් ලගෙන් ලැබෙන දේවල් ඔයාට ලැබෙන කරුණු ඔයාට ලබා ගන්න හැකියාව ලැබෙන. ඒ වගේම විශේෂිත වූ MCQ papers සහ තව විභාගයට සූදානම් වෙන අවශ්‍ය වෙන අද ටෙස්ටිං මටීරියල්ස් ටික ඔයාට මේ සර්විස් එක හරහා ඔන්ලයින්ම සුළු මුදලකින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ දේවල් තමයි unfair advantages. ඒ කියන්නේ ඔයාගේ සර්විස් එක හෝ ඇප් එක හරහා ලැබෙන සුවිශේෂී වාසි මොනවාද කියන එක තමයි මෙන්න මේ කොටසෙන් ඔයා අයිඩෙන්ටිෆයි කරගන්න. ඊළඟට තියෙනවා customer segments. ඉතින් එතෙන්දි වෙන්නේ ඔයා දැන් ඔයාගේ value proposition එක ඔයා ලබා දෙන solution එකේ හැමදේම දන්නවා. ඉතින් ඔයා මෙතෙන්දි identify කරගන්න කොයි වගේ customer base එකකද මගේ මේ service එක ලබා දෙන්නේ. ඉතින් හිතන්න ඔයා මේ හැමදේම කරගෙන ඇවිල්ලා ඔයා දන්නේ නැත්නම් ඔයාගේ service එක ලබා දෙන්න ඕනේ කාටද කියන එක. එතකොට ඔයාගේ මේ process එකම එක තැනක නවතිනවා. ඉතින් ඒ නිසා ඔයා විශේෂයෙන්ම දැනගන්න ඕනේ කොයි වගේ පිරිසකටද මගේ service එක ලබා දෙන්න ඕනේ කියලා. ඉතින් මේ A level maths papers සම්බන්ධ වෙන මේ application එක අනිවාර්යයෙන්ම ගොඩක් වැදගත් වෙන්නේ උසස් පෙළ හදාරන maths විෂය ධාරාව හදාරන සිසුන්ට. ඉතින් ඊට අමතරව මේ advanced level සඳහා ගණිත විෂය ධාරාව උගන්වන ගුරුවරුන්ට ඒ වගේම මේ සම්බන්ධව ගොඩක් උනන්දු වෙන parents ලට දෙමාපියන්ට ඉතින් එතකොට ඒ හරහා පුළුවන් ඔයාගේ සර්විස් එක ඒ අදාළ සිසුන්ට ඩිරෙක්ට් වෙනවා. ඉතින් ඒ වගේ මෙතෙන්දී කොයි විදිහද ඉන්ඩිරෙක්ට්ලි හෝ ඩිරෙක්ට්ලි ඔයාගේ සර්විස් එක බලාපොරොත්තු වෙන පිරිස කවුද කියන එක තමයි මේ කස්ටමර් සෙග්මන්ට්ස් හරහා ඔයා හඳුනා ගන්න. ඊළඟට ඔයාත් හඳුනා ගන්න ඕන කොයි විදිහටද ඔයාගේ මේ හඳුනාගත්ත කස්ටමර් බේස් එක ඔයා රීච් කරන්නේ. ඉතින් ඔයා ඇප්ලිකේෂන් එකක් හදලා ඒක හදලා කාටද ලබා දෙන්න ඕනේ කියලා තීරණය කළා. ඔයා ඒ සඳහා වැඩ කරන්නේ නැත්නම් කොයි විදිහද මේ ඔයාගේ සර්විස් එක මාකට් කරන්න ඕනේ කියලා ඔයා තේරුම් අරගෙන වැඩ කරන්නේ නැත්නම් ඔයාගේ සර්විස් එක කවුරුත් දන්නෙත් නැහැ. ඔයාගේ සර්විස් එක රීච් වෙන ප්‍රමාණය අඩුයි, පාවිච්චි කරන පිරිස අඩුයි. ඉතින් ඔයා මෙතෙන්දී හඳුනා ගන්නවා ඔයා සෝෂල් මීඩියා වලින් ඔයාගේ මේ ඇප්ලිකේෂන් එක ඔයාට ටාගට් කරන්න පුළුවන්. එතකොට ශිෂ්‍යයෝ දකිනවා ඒ වගේ මේ විෂය ධාරාව හදාරන සිසුන්ගේ දෙමාපියෝ දැකලා මේ සර්විස් එක පාවිච්චි කරන්න පෙළඹෙනවා. ඒ ළමයි විදිරිමත් කරනවා මෙන්න මෙහෙම සර්විස් එකක් තියෙනවා මේ සර්විස් එක පාවිච්චි කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ලංකාවේ තියෙන පාසල් සමග ඒකාබද්ධ වෙලා ඒ වගේම අධ්‍යාපනික ආයතන සමග ඒකාබද්ධ වෙලා ඔයාගේ මේ සර්විස් එක ප්‍රොමෝට් කරන්න. අන්න ඒ වගේ කොහොමද ඔන්ලයින් සහ ඔයාලට පුළුවන් වෙනත් ක්‍රම වලින් මේ සර්විස් එක කොහොමද මාකට් කරන්න කියන එක මෙන්න මේ channels කියන section එකේ ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙනවා key metrics කියන section එක. මෙතෙන්දී ඔයා බලනවා කොහොමද ඔයාගේ මේ සර්විස් එකේ progress එක බලා ගන්න පාවිච්චි කරන සංඛ්‍යාත මොනවාද කියන එක. ඉතින් ඔයාට key metrics වලදී traffic එක කොහොමද කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මාසෙකට කොයි වගේ revenue එකක් මේ සර්විස් එක හරහා ලැබෙනවද? ඒ වගේම page views කොච්චරක් ලැබෙනවද? customer acquisition cost එක ඔයා කොච්චර මුදලක් ඔයාගේ මාකටිං වලට වියදම් කළා ඒ හරහා ලැබෙන
ඔයාට ලැබෙන රෙවෙනියු එක හරහා ඔයාට හිතන්න පුළුවන් ඔයා කොච්චර මුදලක් එක කස්ටමර් කෙනෙක් ලබා ගන්න වියදම් කළාද කියන එක කස්ටමර් ඇක්විසිෂන් කොස්ට් එක. ඉතින් ඒ දේවල් ඔයාට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් කොහොමද ඔයාගේ මොන හරි මාකටිං කැම්පේන් එකක් කළා නම් ඒ කැම්පේන් එකේ තියෙන ඉන්සයිට්ස් බලලා කොච්චරක් රීච් වුණාද කොච්චරක් සබ්ස්ක්‍රයිබ් කළාද ඒ වගේ තොරතුරු කී මෙට්‍රික්ස් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ඔයාට තියෙනවා ඔයාගේ කොස්ට් ස්ට්‍රක්චර් එක අයිඩෙන්ටිෆයි කරගන්න. ඉතින් ඒ කියන්නේ කොයි විදිහටද මේ හැමදේම කරන්න කොයි විදිහටද ඔයා මුදල් වියදම් කරන්න ඕනේ කියලා. ඉතින් ඒකට අපිට හිතන්න පුළුවන් ඇප් එක ඩිවෙලොප් කරන්න, ඇප් එකට කන්ටෙන්ට් අපි ක්‍රියේට් කරගෙන කන්ටෙන්ට් අප්ඩේට් කරගන්න, ඒ වගේම ඇප් එක මේන්ටේන් කරන්න, ඊට අමතරව ප්‍රධානම වශයෙන් මාකටිං සඳහා කොච්චර මුදලක් වැය වෙනවද අන්න ඒ වගේ කොයි විදිහටද අපි මේ සඳහා මුදල් වැය කරන්නේ. අපි e-commerce application එකක් ගත්තොත් එහෙම සර්විස් එක ඒ ලබා දෙන භාණ්ඩය හෝ ඒවා සර්විස් එක වේවා ඒ දේවල් ඔයා ලබා ගන්න එතකොට ඒ දේවල් මේන්ටේන් කරන්න ඒ දේවල් කස්ටමර් ලබා දෙන්න ඒ වගේ කොහොමද ඔයාගේ සර්විස් එක වෙනුවෙන් මුදල් ඔයා වැය කරන්න ඕනේ මෙන්න මේ process එක දිගටම කරගෙන යන්න. ඉතින් අන්න ඒ දේවල් තමයි cost structure එක විදිහට අපි මෙතන මෙන්ෂන් කරන්නේ. ඉතින් අවසාන ස්ටෙප් එක විදිහට revenue stream. ඒ කියන්නේ කොයි විදිහටද ඔයාගේ සර්විස් එකට revenue ලබා ගන්න කියන එක. ඒකත් වැදගත් ස්ටෙප් එකක්. ඉතින් subscription revenue එකක් ඔයාට use කරන්න පුළුවන්. එහෙම නැත්නම් one time charging method එකක්. එහෙමත් නැත්නම් ඔයාට sponsored content from educational institutions වගේ කියන්නේ එතකොට මොන හරි institute එකේ ad එකක් run වෙනවා. ඒ හරහා ඔයා මුදල් ලබා ගන්නවා. Google Ads පාවිච්චි කරනවා. අන්න ඒ වගේ කොයි විදිහට ඔයාගේ service එක ඔයා මේ විදිහට build up කරපු service එක හරහා කොයි විදිහට ඔයාට මුදල් ලබා ගන්න පුළුවන් කියන එක ගැන ඔයා මෙතනදි මෙන්ෂන් කරනවා. එතකොට ඔයාට මුලින් ඉඳන් අයිඩියා එකක් තියෙනවා. ඔයා කොයි වගේ ප්‍රශ්නයකද උත්තරයක් හොයන්නේ? ඒ උත්තරේ දැනට තියෙන උත්තර වලට වඩා සාපේක්ෂව බැලුවහම කොයි වගේ වෙනසක්ද ඒ උත්තරෙන් ලැබෙන්නේ? ඒ වගේම කොයි වගේ පිරිසක්ද මේ සර්විස් එක පාවිච්චි කරන්නේ? ඒගොල්ලන්ව කොහොමද ඔයා රීච් කරන්නේ? එතකොට ඒ සඳහා පාවිච්චි කරන විදි මොනවාද? එතකොට ඔයා කොහොමද ඔයාට මේ සර්විස් එක වෙනුවෙන් කොහොමද ඔයාට මුදල් වැය කරන්න වෙන්නේ සහ අවසාන වශයෙන් ඔයා කොහොමද ඔයාගේ සර්විස් එක වෙනුවෙන් මුදල් ලබා ගන්න කියන එක මෙන්න මේ lean canvas model එක හරහා ඔයා තේරුම් ගන්න. එතකොට ඔයාට හොඳ අවබෝධයක් තියෙනවා ඔයාගේ සර්විස් එක මොකද්ද සහ ඔයාගේ සර්විස් එකෙන් වෙන්න ඕනේ මොකද්ද සහ අවසාන වශයෙන් ඔයාගේ goal එක achieve කරන්න ඔයාගේ value proposition එක achieve කරන්න කොයි වගේ process එකක්ද ඔයා කරන්න ඕනේ කියන එක ගැන ඔයාට මුල සිට ඔයාට හොඳ අවබෝධයක් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් නිකන් ඇප්ලිකේෂන් එකක් හදලා අප්‍රූවල් එක අරගෙන මාකටිං කරන්න ඕන ඊට පස්සේ මාකටිං අන්සක්සස්ෆුල් වුණොත් අතහැරලා දාන්නේ නැතුව මුලින්දම ඔයා හදන concept එකට ගැලපෙන business model එකක් build up කරලා ඔයාගේ process එක දිගටම කරගෙන යන්න. එතකොට ඔයාට තේරෙයි කොතනද ඔයා වෙනස් කරන්න ඕනේ ඒ අනුව වෙනස් කරගෙන ඔයාගේ service එක දියුණුවට පත් කරගන්න ඔයාට මේ steps ටික පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් කලින් වීඩියෝ එකක් බලලා මේ වීඩියෝ එකත් බලලා ඔයාට කැමති ඔයාට ගැලපෙන සහ පහසුම මොඩල් එක සිලෙක්ට් කරගෙන අනිවාර්යෙන් ඔයා ගාව තියෙන ඇප්ලිකේෂන්ස් වලට මේ වගේ බිස්නස් මොඩල් එකක් බිල්ඩ් අප් කරන්න. ඉතින් මේ වගේ තවත් ඔයාගේ Appmaker application සඳහා වැදගත් වෙන concepts සහ features ගැන අපි ඉදිරියේදී ඔයාලව දැනුවත් කරනවා. ඉතින් අනිවාර්යෙන් ඒ videos බලලා මේ processes මේ tips ඔයගොල්ලෝ පාවිච්චි කරන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. බොහොම ස්තුතියි.